ආයි යාළුවනේ, ඔයාට මම මේ වීඩියෝ එකෙන් ගෙනනු ලබන්නේ අපි ගිය අරුම පුදුම මුහුදු ගමන. බලන්න මේ වීඩියෝ එකේ බෝට්ටු දෙකක ගියා. බලන්න නැගලා. ඔයාට මම මේ වීඩියෝ එකෙන් ගෙනනවා අපේ බෝට්ටුවට මුහුදු කබ්බෑවේ පැන්න බෝට්ටුවට. ඒ වීඩියෝ එකක් තියෙනවා මේකේ. ඒ බලන්න. මේ වීඩියෝ එක හොඳයි නම් යටින් කමෙන්ට් කරන්න ඔයාට හිතෙන දේ ඒක වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලා මේ වගේ අත්දැකීමක් ලබා ගන්න ජීවිතේ. ඔයා මේ දකින්නේ අපේ බෝට්ටුවට උඩින් පැනපු මුහුදු කැස්බෑවෙක්. බලන්න මේ. ඔයාලා මේ වගේ අත්දැකීමක් ලබා ගන්න ජීවිතේ. ඔයාට මේ වීඩියෝ එක අවසන් වනතුරු බලන්න. ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතෙන දේ යටින් කමෙන්ට් එකක් දාන්න. බලන්න අරුම පුදුම මුහුදු ගමන. බෝට්ටු දෙකක් තමයි අපි ගියේ. මේ මුහුදු කැස්බෑවා බෝට්ටුවට උඩින් පැන්නා. හරි මොනම හේතුවෙන් හරි පැන්න උඩින්. බලන්න මේ ලොකු වැඩියෙන් නෙමෙයි. බලන්න මේ ලස්සනයි, මාර එන්ජොයි එකක් ගත්තේ මෙහෙම මුහුදු ගමනක් ගිහින්. මාළු අල්ලනවා ඒ ගමන්. මාර පන් දවසක්. මේ වගේ අත්දැකීමක් ලබා ගන්න කියලා ඔයාලා සියලු දෙනාටම කියනවා. හරි එහෙමනම් නැවතත් වීඩියෝ එකකින් හමු වෙමු. ජය වේවා.